ඉතින් යාළුවනේ ඔය ඉන්නේ අපේ රූම් එක. අපි දාලා ගියානේ කාප්‍රි පැය 12කටත් වැඩි. ආවට පස්සේ කොහොමද ඒක? පේනවද? පාඩු හිතිලා තියෙනවා. අක්කව තුරුල් කරගෙන නිදි. අක්කව හොඳටම තුරුල් කරගෙන නිදි. මොකද පාළු හිතිලා තියෙන්නේ. පැය 12කටත් වැඩි අපි දෙන්න නැතුව හිටියද? අපි වුණාට යාළුවෙක්ව තිබ්බා. තනියම ඉන්න දුක් නෑ. බලන්නකෝ ඒ වුණාට එයාට අපි දෙන්න නැතුව ඉන්න තියෙන තනිය. අක්කව තුරුල් කරගෙන අක්කට යන්න එපාලු තවත්. එයාව දාලා යන්න එපා කියලා කියන්නේ මේ. හරි. හොඳට නිදියන්. හොඳට නිදි තුරුල් කරගෙන නිදියන්. ඔන්න ඔහොමයි ඉතින්. නෑ කුරුල්ලු රියාව. ඔන්න ඔහොමයි. එයාගේ බිස්නස් එක ඇවිල්ලා. කුරුල්ලු රියාව. ඔන්න නින්ද නැති වුණානේ එයාගේ බිස්නස් එක ආවනේ ඉතින්. ගිහින් බා ගිහින් බා.